ආයුබෝවන් උණුසුම් පුවත් ලබ සැමින්ගෙන ඔබගේ YouTube channel එක සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. බංගලාදේශ විරෝධතා සහ ප්‍රචණ්ඩ ක්‍රියාහේත් වෙන්නීම යදුම් අපනයනෙන් වාර්ෂික ඇමරිකානු ඩොලර් බිලියන 47ක වාර්ෂික ආදායමක් උපයන ලොව විශාලතම ඇගලුම් නිෂ්පාදකයෙක් වන බංගලාදේශයේ සියලුම අපනයන කටයුතු බිඳවැටී ඇතැයි විදේශ මාධ්‍ය වාර්තා සඳහන් කළා. එමෙන්ම වාර්ෂිකව ඇමරිකානු ඩොලර් මිලියන 14ක වැළඳපොළ ගණුදෙනු සිදුවන අවස්ථාවේ ඉන්දියාව සහ බංගලාදේශය මෙලෙස කරන අතර දේශ සීමාව අසල මේ වන විටත් භාණ්ඩ ප්‍රවාහන කරන ට්‍රක්වල අති විශාල ප්‍රමාණයක් සිරි වී ඇතැයිද රටේ තත්ත්වය සාමාන්‍යතර පත්වන තුරු දෙරටතර භාණ්ඩ ප්‍රවාහනය මුළුමනින්ම බිඳී වැටී ඇති බවයි විදේශ මාධ්‍ය වාර්තා සඳහන් කළේ. මාසිකට අසන කාලයක් පුරා බංගලාදේශයේ පැවති සරසවිශිෂ්‍ය අරගලය අගමැති ශේඛ හසීනා සහ ඇගේ අවම් මිලික් පක්ෂය රජයේ පෙරළා තැබීම සමග එරට ඇගලුම් කර්මාන්ත ශාලා නැවත විවෘත කරන දිනෙක ඇගලුම් කැස්ට්‍රේ ව්‍යාපාරිකයන් අවසන් තීරණයකට පැමිණ නැති බවත් විදේශ මාධ්‍ය වාර්තා සඳහන් කළා. මෙවැනි උණුසුම් පුවත් ලබසමින් දැන ගැනීම සඳහා ඔබගේ YouTube channel subscribe කර බෙල් icon එක ක්‍රියාත්මක කරන්න. ඔබට සුබ දවසක්.